ඔයාලගේ කම්පියුටර් එකේ වැඩ කරගන්න එක ස්ක්‍රීන් එකක් මදි වුණාද? එහෙනම් මෙහෙම කරන්න. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලා දැන් වැඩ කර ඉන්න ඩෙස්ක්ටොප් එකට අමතරව virtual desktop කීපයක් හදාගන්න විදිය. ඉතින් ඒක කරන්න මෙන්න මේ විදියට. ඉතින් ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන් ෂෝට් කී එකක් තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මම ඒක කරලා පෙන්නන්නම්. මම මෙන්න මේ විදියට මගේ ෆයිල් එක්ස්ප්ලෝරර් එක ඕපන් කරගෙන ඉන්නවා. හිතන්න ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ඇප්ලිකේෂන් ගණනාවක් ඔයා ලොන්ච් කරගෙන ඉන්නවා. ඉතින් ඔයාලගේ ඩෙස්ක්ටොප් එකේ ඔයාලට ඉඩකඩ මදි වෙනවා. ඉතින් මෙන්න මේ වෙලාවට ඔයාලට පුළුවන් තවත් virtual desktop එකක් ඕපන් කරගන්න. එතකොට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ කීබෝඩ් එකේ Windows බටන් එකයි control බටන් එකයි D අකුරයි එකට ප්‍රෙස් කරන්න. මම මෙන්න මේ විදියට මගේ කීබෝඩ් එකේ Windows control D ප්‍රෙස් කරනවා. ඔව් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට අලුතෙන් මගේ කම්පියුටර් එකේ virtual desktop එකක් හැදුනා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මගේ කම්පියුටර් එකේ ඕපන් වෙලා තියෙන desktop දෙක. ඒක බලා ගන්න ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදියට ඔයාලගේ කීබෝඩ් එකේ Windows key එකයි tab key එකයි එකට ප්‍රෙස් කරන්න. ඔව් ඔයාලට පේනවා මෙන්න මේ සිලෙක්ට් වෙලා තියෙන්නේ මම දැන් ඉන්න ඩෙස්ක්ටොප් එක. මෙන්න මේ තියෙන්නේ මම කලින් හිටපු ඩෙස්ක්ටොප් එක. මම එතනට ගිහලා පෙන්නන්නම්. ඔයාලට පේනවා මම කලින් ඕපන් කරගත්තු ෆයිල් එක්ස්ප්ලෝරර් වින්ඩෝ එක මෙන්න මේ ඩෙස්ක්ටොප් එකේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ කීබෝඩ් එකේ Windows key එකයි tab key එකයි එකට ප්‍රෙස් කරලා මෙන්න මේ හදාගත්ත virtual desktop අතර මාරු වෙන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ short key combination එක. ඒ කියන්නේ Windows key එකයි control key එකයි D key එකයි එකට ප්‍රෙස් කරලා ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් virtual desktop හදාගන්න. ඉතින් ඔයාලට වැඩ කර හිටපු ඩෙස්ක්ටොප් එකේ ඉඩ බදි වුණොත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට virtual desktop හදාගන්න. ඉතින් ඔයාලට මේ වගේ tips දැනගන්න ඕන නම් subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.